කම්පියුටර් එකකින් වැඩ ගන්න නම් අපිට මොනිටර් එකක් තියෙන්නත් ඕනේ, සිස්ටම් යුනිට් එකක් තියෙන්නත් ඕනේ. නමුත් ඔයාලට පේනවා ඇති Windows run වෙනවා, සිස්ටම් යුනිට් එකක් පේන්නේ නැහැ. මේක සිස්ටම් යුනිට් එක තමයි මේ බෑක් එකේ පුංචියට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති අද අපි කතා කරන්න යන්නේ අල්ල උඩ උනත් තියාගන්න පුළුවන් සිස්ටම් යුනිට් එකක් ගැන. පාසල් වැඩ, ඔෆිස් එකේ වැඩ ඕන දෙයක් මේක හරහා කරගන්න පුළුවන්. අද අපි කතා කරමු NUC computers ගැන. මගේ අතේ මේ තියෙන්නේ සම්පූර්ණ කම්පියුටර් එකක්. අල්ල උඩ තියාගෙන ඉන්න පුළුවන් කම්පියුටර් එකක් කිව්වොත් ඔයාලා පිළිගන්නවද? ඔව්. සාමාන්‍යයෙන් නම් අපි මෙන්න මේ වගේ ටිකක් ලොකු සිස්ටම් යුනිට් එකක් තමයි අපේ මොනිටර් එක එහා පැත්තෙන් සිස්ටම් යුනිට් එක විදිහට තියාගෙන ඉන්නේ. නමුත් ප්‍රොසෙසර්ස් නිර්මාණය කරන Intel සමාගම කල්පනා කරා මෙන්න මේ වගේ ලොකු මැෂින් එකක් නැතුව අපිට අඟල් 4.4 ප්‍රමාණයේ අල්ල උඩ පවත් තබා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ කම්පියුටර් එකක් හදන්න පුළුවන් නම් කොයිතරම් හොඳද කියලා. ඉතින් මේගොල්ලෝ මේක වෙනුවෙන් වැඩ කරගෙන යද්දි තමයි Intel NUC කියන මෙන්න මේ සිස්ටම් එක මේගොල්ලෝ නිර්මාණය කළේ. ඇත්තටම NUC කියන්නේ Next Unit of Computing කියන තේරුම ඇතුව මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මේගොල්ලෝ සම්පූර්ණයෙන්ම මදර්බෝඩ් එක පොඩි කරලා ලැප්ටොප් ක්ලාස් එකේ තියෙන කොම්පොනන්ට් මේකට ඇතුළත් කරලා තමයි මේ Intel NUC සිස්ටම් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය විදිහට performance තියෙන විදිහට. එතකොට specs ඔයාලට අවශ්‍ය විදිහට customize කරපු Intel NUC ඔයාලට මිලදී ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් මම මේ ගැන කියලා දෙන්න ඕන නිසා තමයි ඔයාලට මෙන්න මේ මොඩල් එක අරගෙන ආවේ. විශේෂයෙන්ම ඔයාලට ශ්‍රී ලංකාවේ sense.lk වෙබ්සයිට් එකට ගියොත් මේ වගේ Intel NUC එකක් ඔයාලට පහසුවෙන්ම මිලදී ගන්න පුළුවන්. අනිත් විශේෂත්වය තමයි ඔයා මේ වගේ NUC එකක් මිලදී ගත යුත්තේ ඇයි කියලා කල්පනා කරොත් ගොඩක් මේක ඔෆිස් එකේ වැඩවලට ඒ ගම අධ්‍යාපන කටයුතු වලට ගොඩක්ම හොඳයි. ඒ වගේම ඔයාලා දන්නවා මේ වෙනකොට හැමෝම වගේ Zoom ක්ලාස් කරනවා, ඔන්ලයින් මීටින්ග්ස් වලට සහභාගී වෙනවා. ඒ කියන්නේ හැමෝටම පරිගණකයක් අවශ්‍යයි. ඒ වගේම මේකේ පෝර්ටබිලිටි එකත් ගොඩක් ලොකු මට්ටමක තියෙනවා. සාක්කුව ගුණක් දාගෙන යන්න පුළුවන්. ඉතින් ඒ නිසා මෙන්න මේ දේවල් ගැන හොයනවා නම් මම හිතන්නේ ඔයාලට Intel NUC එකේ ප්‍රයෝජනය දැනේ. ඉතින් මේකේ අවාසියකට අපිට තියෙන්නේ ගොඩක් ලොකුවට අප්ග්‍රේඩ් කරන්න බෑ. ගත්තට පස්සේ ආය වැඩි වැඩ දාගන්න බෑ කාලයක් ගිහිල්ලා. ඉතින් ඒක විතරයි අවාසියකට තියෙන්නේ. එහෙනම් අද අපි මේක අන්බොක්ස් කරලා බලන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මුලින්ම ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ නිල් පාට බොක්ස් එකක් Intel කියලා ගහලා තියෙනවා වගේම Intel Celeron processor එකක් තමයි මේකේ තියෙන්නේ කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මම මිලදී අරගෙන තියෙන මොඩල් එකේ. ඒ වගේම mini PC kit Intel NUC කියලා ගහලා තියෙනවා. මේකේ side එකේ ෆොටෝ එකක් තියෙනවා. ඊට පස්සේ මේකේ තියෙන ports මොනවද කියලා මේගොල්ලෝ කියලා තියෙනවා. ඒ වගේම මෙතන විශේෂයෙන්ම HDMI port තියෙනවා කියලත් අවුරුදු 3ක warranty එක ගැනත් ඔයාලට පේනවා ඇති what's needed. මේක ගත්තට පස්සේ ඔයාලට අනිවාර්යෙන් අවශ්‍ය දේවල් තව දෙකක් මේගොල්ලෝ mention කරලා තියෙනවා. ඔයාලට අනිවාර්යෙන් DDR4 SO DIMM RAM 8GB වෙනකම් මේකට support කරනවා. ඔයාලට RAM එකක් ආයෙ මෙලදී ගන්න වෙනවා. ඒ වගේම 2.5 inch SATA HDD එකක් හෝ SSD එකක් ඔයාලට මිලදී ගන්න සිද්ධ වෙනවා. ඒ වගේම ඔයාලට ඔපරේටින් සිස්ටම් එකක් දාගන්න සිද්ධ වෙනවා. ඒ දේවල් මේකේ අඩංගු වෙන්නේ නැහැලු. අන්න ඒක මම කලින්ම කිව්වා. ඉතින් අනේ නිසාම තමයි මම වෙනමම මෙන්න මේ විදිහට RAM එකක් සහ SSD එකක් මිලදී අරගෙන ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ තුනේම ප්‍රයිසිං ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ sense.lk වෙබ්සයිට් එකට ගියොත්. මුලින්ම මම මේකේ මේ විදිහට බොක්ස් එක ඕපන් කරගන්නවා. එතකොට මොනවද මුලින්ම හම්බ වෙන්නේ? මේක තමයි අපි මේ කතා කරන Intel NUC කියන අපේ අලුත්ම අල්ල උඩ පවා තියාගන්න පුළුවන් සිස්ටම් යුනිට් එක. මේක වැඩි දෙයක් නැහැ අපිට කතා කරන්න. ඊළඟට අපිට මේ විදිහට පේපර් වර්ක්ස් ටික හම්බ වෙනවා. ඒ ටික අයින් කරගත්තට පස්සේ අපිට මේකේ වෝල් එක වගේ හැංග කරන්න අවශ්‍ය වෝල් හැංගර් එකක්, මවුන්ට් එකක් හම්බ වෙනවා. මේකට පස්සේ අපිට මේ වගේ පවර් කේබල් එකක් හම්බ වෙනවා. මේ කේබල් එකේ ඩිවයිස් එකට කනෙක්ට් කරන කොටස විතරයි ඔයාලට හම්බ වෙන්නේ. ඉතුරු කොටස නම් ඔයාලට මිලදී ගන්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් හොයා ගන්න සිද්ධ වෙනවා. ඒ වගේම මේකේ HDMI වගේ වෙනත් මොකුත් කේබල්ස් ඔයාලට හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේක එළියට ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති අපි මේකේ උඩ පොඩ්ඩක් ග්ලොසි ෆිනිෂ් එකක් මේගොල්ලෝ දීලා තියෙනවා. ඒ වගේම ඔයාලා දන්නවනේ මේ Android box ගැන මම කලින් කරේ. ඒ වගේම Apple TV box එකක් ගැන කතා කරේ. ඒ වගේ තමයි මේක හරියට ඔයාලට Windows box එකක් වගේ හඳුන්වන්නත් පුළුවන්. මේක තමයි මේ device එකේ front එක. power button එක, USB ports දෙකක්, ඒ වගේම LED indicator එකක් තියෙනවා. ඊට පස්සේ මේකේ side එකක SD card එකක් එක්ක මේක ඇතුළට පොඩ්ඩක් වාතාශ්‍රය යන්න සිදුරු කීපයක් තියෙනවා. ඊට පස්සේ අනිත් පැත්තේ වාතාශ්‍රය ඇතුළට යන්න සිදුරු විතරයි තියෙන්නේ. ඊට පස්සේ මේකේ බෑක් එකේ වාට පේනවා ඇති උඩ පොඩ්ඩක් ඕපන් ඒරියා එකක් තියෙනවා. ඊළඟට power port එක, USB ports දෙකක්,
HDMI port එකක්, ඔයාට LAN cable එක ගහන්න පුළුවන් port එකක්, ඒ වගේම තවත් HDMI connect එකක්. එතකොට මේක විශේෂයෙන්ම ඔයාට dual monitor system එකකටත් පාවිච්චි කරන්න පුළුවන්. ඒක කොහොමද කරන්න කියලා අපි ඉස්සරහදී බලමු. මොකද දැන් මම ලෑස්ති වෙන්නේ මේකට මගේ RAM එකයි SSD එකයි plug කරගන්න. මේකේ පහළ screws හතරක් තියෙනවා. අපිට ලේසියෙන් මේ හතර අයින් කරලා මේක open කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මෙතන RAM slot එක තියෙනවා. මම මේ වෙනකොට 4GB RAM එකක් තමයි මේකට අරගෙන තියෙන්නේ. අපි මේක මෙන්න මේ විදිහට ලේසියෙන්ම plug කරගන්නවා. දෙවැනි එක මම මේ විදිහට 256GB SSD එකක් තෝරගෙන තියෙනවා. මේකත් ලේසියෙන්ම මෙන්න මේ වගේ මේකට plug කරගන්න පුළුවන්. දැන් අපි ආයෙත් ස්ක්‍රූස් ටික මේ විදිහට ෆික්ස් කරගන්නවා. ඔන්න දැන් අපේ සිස්ටම් එක රෙඩි. හැබැයි තාම අපි මේකට OS එකක් දාලා නැහැ. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් ඔයාගේ pen drive එකට Windows 10 install කරගන්න bootable device එකක් විදිහට. ඒ කියන්නේ කොහොමද ඒක කරන්න කියලා මම ඊට කලින් වීඩියෝ එකක් කරලා තියෙන නිසාම Chanux how to install Windows 10 කියලා ගහුවොත් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් මේකට දැන් මොනිටර් එකක් ඕනේනේ. අපිට පුළුවන් මොනිටර් එකක් රෙඩි කරගෙන HDMI එක හරහා මේකට මේ විදිහට කනෙක්ට් කරන්න. ඒ වගේම මං ගාව තියෙන wireless keyboard එකක් සහ mouse එකක් USB එක හරහා මම මේ විදිහට කනෙක්ට් කරගන්නවා. මුලින්ම මේක power up කරනකොට bootable device එකක් නැහැ කියලා තමයි පෙන්වන්නේ. ඉතින් ඒ නිසා මම මගේ pen drive එක ගහලා මේකට Windows 10 විනාඩි ගණනක් ඇතුළත install කරගන්නවා. දැන් මේක රෙඩි. මේකෙන් පස්සේ අපිට පැහැදිලිවම බලා ගන්න පුළුවන් මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මේක built-in Wi-Fi පහසුකම තියෙන නිසා ඔයාට install කරගත්තට පස්සේ apps ටික එහෙමත් ලේසියෙන්ම install කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඉතින් මොකක්ද මේ Intel NUC කියන්නේ? විවිධ configuration යටතේ ඔයා මේක මිලදී ගත්තොත් ඔයා මේකෙන් ගන්න පුළුවන් වැඩ මොනවද? ඒ වගේම විශේෂයෙන්ම ඔයාට monitor එකක් ගන්න ඕනේ නැහැ. ගෙදර තියෙන TV එකට උනත් HDMI එක හරහා connect කරගෙන මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම දැන් මම ගත්තත් heavy වැඩවලට මගේ computer තිබ්බට මගේ personal වැඩ කරන්න ගොඩක් වෙලාවට office softwares ටික පාවිච්චි කරනවා. එතකොට Google Docs වගේ softwares පාවිච්චි කරනවා. එතකොට ගොඩක්ම platforms online තමයි cloud platforms තමයි පාවිච්චි කරන්නේ. එතකොට web browser එක විතරයි අපි වැඩිපුර පාවිච්චි කරන්නේ. meetings වලට Zoom call එකක් ගන්න, Teams වගේ දේවල් පාවිච්චි කරනවා. මේ හැම දෙයක්ම basic දේවල්. මේ හැම දෙයක්ම මේකෙන් අපිට කරගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් එතකොට ඔයාලා තේරෙනවා ඇති අර සරල දේවල් කරගන්න office වැඩවලට ඒ වගේම students ලට මේ Intel NUC එක ගොඩක් වැදගත් වෙනවා කියලා. මට ඕනුනේ මෙන්න මේ වගේ දේවලුත් මේ වෙනකොට මාකට් එකේ අපිට මිලදී ගන්න පුළුවන් කියලා ඔයාලට පෙන්නන්න. මොකද laptops වලට යනවා, desktop වලට යනවා, ඒ වගේම අලුතින්ම Intel NUC වලටත් ඔයාට යන්න පුළුවන් වෙයි. ඔයාට අවශ්‍ය දේවල් මේකේ තියෙනවා කියලා ඔයාට දැනෙනවා නම්. ඉතින් සුපුරුදු විදියට sense.lk වෙබ්සයිට් එකට යන්න මේ වගේ ගොඩක් දේවල් ඔයාලට බලා ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් මොකද හිතන්නේ NUC එක ගැන? අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ ඔයාට හිතන දේවල් comment කරන්න අමතක කරන්න එපා. මොකද ඉස්සරහට මේකට වැදගත් comments දාන අයට, ඒ වගේම මේකට related comments දාන අයට giveaway කරන්නත් මම අමතක කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා අනිත් හැමෝටම වැදගත් වෙන විදිහට පහළ comment section එකේ ඔයාලට comments දාන්න පුළුවන් නම්, අනිත් අයගේ reply, අනිත් අයගේ like ඔයාගේ comment එකට අරගන්න පුළුවන් නම් ඔයාලට ලේසියෙන්ම giveaway එක win කරන්නත් පුළුවන්. සුපුරුදු විදිහට Chanux bro subscribe කරන්න, notification bell icon එක click කරන්න, Instagram එකේ TikTok එකේ Chanux bro follow කරන්න. ඊට සිංහල geek show එකෙන් අපිට හම්බෙමු.